මම අද ඔයාලට කියලා දෙන්නේ ගෝවා වලින් රසට meatballs හදාගන්නේ කොහොමද කියලා. අපි බලමු මේකට මොනවද ගත්තේ කියලා. ගාම්මිරි තේ හැඳි එකයි, ලුණු තේ හැඳි එකයි, කෑලි මිරිස් වලින් තේ හැඳි එකයි. ගෝවා මේ විදිහට පොඩිවට කපා ගත්තා. මෙතන ග්‍රෑම් 100ක් තියෙනවා. මසුත් ග්‍රෑම් 100ක් ගත්තා. මේක බ්ලෙන්ඩර් කරලා තියෙන්නේ. බිත්තර එකයි. මෙතන හාල් පිටි පාන් පිටි දෙකම තියෙනවා. ඔයාලට මේක වර්ගයක් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් කෝන් පිටි ටිකක් එකතු කර ගන්නත් පුළුවන්. අපි දැන් බලමු හදාගන්නේ කොහොමද කියලා. මම මුලින්ම ගෝවා ටික භාජනයක එකතු කර ගන්නවා. බ්ලෙන්ඩ් කරගත්ත මස් ටික, ගාම්මිරිස්, ලුණු, කෑලි මිරිස් ටික මම බිත්තරෙත් එකතු කරනවා. දැන් පිටි ටිකත් එකතු කරගන්න. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න ඕන. හැන්දට වඩා මේ විදිහට අතින් හොඳට මේක මික්ස් කරගන්න. එතකොට හොඳට මේක ඔක්කොම එකට කලවම් වෙනවා. මම මේ ටික හොඳට මික්ස් කරගත්තා. දැන් මේක අපි තෙලේ වැදගමු. මම මේ විදිහට තෙල් ටික රත් කරගන්නවා. දැන් තෙල් එක රත් වෙලා තියෙන්නේ. මේ මිශ්‍රණය මේ විදිහට පොඩ්ඩක් අරගෙන මේ විදිහට බෝල හදාගන්න. මේ විදිහට තෙල් දාන්න. මේක බදිද්දී ටිකක් අඩු ගින්දරේ බෙද ගන්න. දැන් බෙදුනේවා මේ විදිහට අනිත් පැත්ත හරව ගන්න. අඩු ගින්දරේ බදිද්දී හොඳට මේක බෙදෙනවා මැදත් එක්ක. දැන් බෙදිලා තියෙන්නේ. මම මේ ටික තෙලෙන් බා ගන්නවා. මේ තියෙන්නේ මම බෙදාගත්ත ගෝවා meatballs ටික. මේක මේ විදිහට අපිට සෝස් එකකට යන්න පුළුවන් කන්න. මේ විදිහට තේ බොන වෙලාවට මේ විදිහට හදාන්න අපිට කන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේක ඩෙවල් එකක් විදිහට හදා ගන්නත් පුළුවන්. කරියක් විදිහට හදලා බත් එක්ක කන්න ගන්න උනත් පුළුවන්. ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. ඔයාලට සුබ දවසක්.